අයියන්ඩි. අයියන්ඩිගෙන් පස්සේ පරම්පරාවේ බලය උරුම වෙන්න ඕනේ මට. සපුමලීට නෙමෙයි. අනවශ්‍ය දේවල් කරන්න ගිහිල්ලා මගේ අතින් කොරෙක් බීරෙක් වෙන්න හදන්න එපා. මොකද්ද ඒ අරුපේ? උඹ නොදන්නව නෙමෙයිනේ මට කරන්න පුළුවන් දේ. ඒ හින්දා මටත් පව් පුරවලා උඹ ජීවිත කාලෙම දුක් විඳින්න ලෑස්ති වෙන්න එපා මලයා. උඹ මට කොරයි. උඹ ඔය උඩ පනින්නේ උඹේ කරේ තියෙන මාලේ තියෙනකම් විතරයි.